හරි. සුබ සන්ධ්‍යාවක් ඕගොල්ලෝ හැමෝටම. ඉතින් අපි මේ සිනමා ස්කූල් එක ඇතුලේ අලුත් වැඩක් කරන්න තීරණය කරා. මොකද ගොඩක් කට්ටිය ඉල්ලනවා මේ Forex සම්බන්ධ පාඨමාලාවක් පටන් ගන්න කියලා. මොකද Forex කියන්නේත් ඇත්තටම වැදගත්ම ඒ කියන්නේ අපේ ෆයිනෑන්ෂියල් වර්ල්ඩ් එකේ අපිට ඉන්වෙස්ට් කරන්න පුළුවන් ගොඩක් දේවල් තියෙනවා, ට්‍රේඩ් කරන්න පුළුවන් ගොඩක් දේවල් තියෙනවා. එතකොට ෆොරෙක්ස් මාකට් එක ඇතුලේ මේක ගොඩක් වැදගත් වීමක් වෙනවා. ඒක නිසා ඔයාලා මේ වීඩියෝ එකත් එක්ක ඉවරනකම් රැඳී ඉන්න. ඔයාලට පොඩි ෆොරෙක්ස් මාකට් එක ගැනත් පොඩි අයිඩියාවක් ගන්න පුළුවන් සහ අපි මොනවද මේක ඇතුලේදී උගන්වන්න උත්සාහ කරන්න කියන එක ගැන අයිඩියාවක් ගන්න පුළුවන්. සහ දැනට ඔයාලා මම දන්නවා හැමෝම කොටස් වෙනදපොළ ක්‍රිප්ටෝ කරන්සිත් එක්ක ජොයින් වෙලා ඉන්නවා. කොටස් වෙනදපොළ ඉන්වෙස්ට්මන්ට් කරන්නේ ක්‍රිප්ටෝ කරන්සි. ඒතර ලෝකේ තියෙන ග්ලෝබල් ට්‍රෙන්ඩ්ස් එහෙම ඔයාලට අයිඩෙන්ටිෆයි කරනකොට ඒවා කොහොමද බලපෑම කියන එක අයිඩෙන්ටිෆයි කරනකොට කොටස් වෙනදපොළට කොහොමද බලපාන්නේ, ක්‍රිප්ටෝ කරන්සි වලට කොහොමද බලපාන්නේ කියන එකට ඒතර මේ ෆොරෙක්ස් කියන එක ෆොරෙක්ස් කියන එකේ ඒවට තියෙන බලපෑමත් එක්ක ඔයාද දැන් ඇමරිකන් ඩොලර් එකට මොනවා වෙයිද? ත්‍රේ ඩොලර් එකේ ඩිමාන්ඩ් එකත් එක්ක ලංකාවට එනකොට කොහොම වෙයිද අපි බොරතෙල් ගන්න යනකොට. ඒතකොට එහෙම නැත්නම් ජපනීස් යෙන් එකට මොනවා වෙයිද? ඒතර ඕ වගේ දේවලුත් තියෙනවනේ. ඒතකොට මේවා කොහොමද ප්‍රෙඩික්ට් වෙන්නේ? ඒතර මේ වගේ දේවල් දැනගත්තාම ඔයාට අර සාර්වාර්ථිකයට මේවා බලපාන විදිහ සහ ඒවා කොහොමද කොටස් වලට බලපාන විදිහ, ක්‍රිප්ටෝ වලට බලපාන විදිහ ඒක අතර ලොකු සහසම්බන්ධතාවයක් තියෙනවා මේ ෆීල්ඩ් එකේ. ඉතින් ඒක නිසා මම හිතනවා ඔයාලට මේකත් ඉගෙන ගන්න එක වැදගත් වීමක් වෙයි කියලා. ඉතින් අපේ අනිත් ක්ලාසස් වලට වඩා අඩු කෝස් ෆී එකක් තමයි මේකට දාන්නේ. ඉතින් කෝස් ෆී එක අපි අන්තිමට කියන්නම්. වීඩියෝ එක අවසාන වෙනකන් රැඳී ඉන්න. ඉතින් අපිට මේකට ලෙක්චර් කෙනෙක් අපි හෙව්වා. නමුත් එහෙම සුදුසු කෙනෙක් අපිට හම්බුන්නේ නැහැ. ඒක නිසා අපි ගොඩක් මේක ඩිලේ කරා. ඉතින් අපිට දැන් හම්බෙලා තියෙනවා මේක හොඳම ඉගෙනන්න සුදුසුම ලෙක්චර් කෙනෙක්. එයාගේ නම කවින්ද. මේ ඉතින් අපි පටන් ගමුද එහෙනම් කවින්ද මේ සෙෂන් එක මේක අපි සිලබස් එක පොඩ්ඩක් මේක එක්ස්ප්ලেইন කරනවාද අපේ දැනට ඉන්න ස්ටුඩන්ට්ලාට කොහොමද මේක අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. හරි අපි පටන් ගමු. ඕකේ මේ කියන්නේ දැන් අපි මේකේ කතා කරන්න යන්නේ ගොඩක්ම කියන්නේ ට්‍රේඩින් කන්සෙප්ට්ස් එක එකව තියෙනවානේ. සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස්, ඊට පස්සේ SMC තියෙනවා, සප්ලයි ඇන්ඩ් ඩිමාන්ඩ්, ඒ වගේ එක එක කන්සෙප්ට් තියෙනවා, එක එක ස්ට්‍රැටජිස් තියෙනවා. ඉතින් ඒකත් එක්ක මේක මේ දැන් අපි හදලා තියෙන්නේ ගොඩක්ම සති මාසෙකින් වගේ කවර් කරන්න පුළුවන් ICT එහෙම නැත්නම් ඉනර් සර්කියුලර් ට්‍රේඩර් කියලා ඉන්න නැත්නම් එයාට කියනවා මයිකල් ජේ හඩ්ලස්ටෝන්. එයාගේ සාමාන්‍ය හරි නම එයා තමයි 2010 දී වගේ තමයි මේක රිලීස් කරේ. ඒ කියන්නේ එයාගේ කන්සෙප්ට් එකක්. කියන්නේ මේකේ ගොඩාක් දේවල් තියෙනවා ICT කන්සෙප්ට් එක ඇතුලේ ඉගෙන ගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය බේසික් දේවල් වලින් ඉඳලා මේ ස්විංග් ට්‍රේඩ්, ස්කැල්පින්, ඊට පස්සේ ඩේ ට්‍රේඩින් හැම දෙයක්ම දැන් මේක ගොඩක්ම බේස් කරගෙන අපි කතා කරන්න try කරන්නේ ඩේ ට්‍රේඩින් සම්බන්ධව. ඉතින් අපි ඒකෙදි මල්ලි මම පොඩ්ඩක් බාධා කරනවා. අපි මල්ලි සාමාන්‍ය මේකේ අපි දවස් කීයක් විතර මේගොල්ලන්ට අපි කරන්න බලාපොරොත්තු තියනවද? ඒ කියන්නේ සාමාන්‍ය දින කීයක් වලට වැදගත් වෙයි? ඒ කියන්නේ අපි මාසයක් ඇතුළත ඉවර කරන්න සතියට එතකොට දවස් 3ක් යනවා. එතකොට දවස් 12ක් කියන්නේ ෆ්‍රයිඩේ, 10ක් 12ක් වගේ වගේ ප්‍රමාණයක් තමයි තියෙන්නේ. හරි හරි අපි කතා කරමු. ඔය එතකොට ඒකේ බේසික් කන්සෙප්ට්ස් ගැන අපි කතා කරනවා. මේකෙදී සාමාන්‍යයෙන් හැමෝම දන්නා ට්‍රේඩින් එක ඉන්න අය මාකට් ස්ට්‍රක්චර් එක ගොඩක් වැදගත්. ඉතින් ඒක ඉඳලා පටන් අරගෙන මේකේ මුලින්ම අපි මොකක්ද බ්‍රෝකර් කෙනෙක් සිලෙක්ට් කරගන්න ඕනේ. සිලෙක්ට් කරගන්න එක අපි ඉස්සරහට කතා කරන්න පුළුවන්. දැන් ඒක ඒ බ්‍රෝකර් account එක හදන විදිහ සහ ඒවට ඕන ප්‍රී රෙකෝඩඩ් වීඩියෝ ටිකක් අපිට දෙන්න පුළුවන් අවශ්‍ය නැන්නේ. ඊට පස්සේ ඒතර මේක මේ ස්ට්‍රක්චර් එක යන්නේ මේ මාකට් ස්ට්‍රක්චර් එක. ඒතර පළවෙනි දවසේ ෆ්‍රයිඩේ මෙතන week 1 වෙන්න ඕනේ. මේ ෆ්‍රයිඩේ දර ස්විං හයි ස්විං ලෝස් කොහොමද අඳුනගන්නේ? ඒවා එක එක ටයිම් ෆ්‍රේම්ස් වල වෙනස් වෙන්නේ කොහොමද? සහ ඒ දේවල් ටික ඊට පස්සේ ඉන්ස්ටිටියුෂනල් ඕඩර් ෆ්ලෝ කියන එක තමයි IOF කියන්නේ. ඊට පස්සේ break of structure, stop hunt කියන්නේ මොනවද? සහ ඒ කතා කරපු දේවල් Q&A session එකක් සහ ගොඩක්ම දැන් මේ දේවල් ඉගෙන ගත්තට තමන් කරලා බලලා මාකට් එකේ ගිහිල්ලා ඒවා ඇඳලා කරලා හුරු වෙනකොට තමයි හැට පුරුදු වෙන්නේ. ඒ නිසා තමයි හෝම්වර්ක් කියලා එකක් දාලා තියෙන්නේ. ඊට පස්සේ ඒක ඉතින් කරනකොට ඔයාලගේ අතේ තියෙන්නේ. ඊට පස්සේ
elements of trade setups කියන්නේ මේක ගොඩක් වැදගත් concept එකක්. power of 3 කියන්නේ ඒක accumulation, manipulation, expansion සහ මේක power of 3 කියන්නේ මේ expansion එක accumulation, manipulation, distribution කියලා තමයි කියන්නේ. ඒ වුණාට expansion කියන එකකුත් අර උගන්නන ලේසියට කතා කරනවා. ඊට පස්සේ ඒකෙත් Q&A session එකක්. මේක ගොඩක්ම දැනගන්න ඕනි concept එකක් trade කරනකොට ICT හරි SMC හරි දැන් එක ඉගෙන ගන්නකොට. ඊට පස්සේ ඊළඟට මේන්ලිම වැදගත් වෙන දෙයක් තමයි මාකට් එකේ ෆියුල් එක කියන්නේ. ඒතකොට ලික්විඩිටි නේ, ඒ වගේ ලික්විඩිටි තියෙනවා ඉන්ටර්නල් රේන්ජ් සහ එක්ස්ටර්නල් රේන්ජ් විදියට. සහ ලික්විඩිටි ට්‍රාන්ස් ඒ කියන්නේ සමහර වෙලාවට ඔය නිවුස් ටයිම්ස් වලට එහෙම ගොඩක් මූව් වෙනවා ලික්විඩිටි තියෙන තැන් වලට වේගෙන්. ඒ වගේ වෙන අවස්ථා හඳුනගන්නේ කොහොමද සහ ඒ දේවල් ගොඩක් ඒ කියන්නේ ස්විං එකක් ඇතුලේ ඉන්ටර්නල් ලික්විඩිටි, ඉන්ටර්නල් සහ එක්ස්ටර්නල් ලික්විඩිටි හඳුනගන්නේ කොහොමද, ඒවා එක එක ටයිම් ෆ්‍රේම්ස් වල ස්විංග්ස් වලදී වෙනස් වෙන්නේ කොහොමද කියන එක. එතකොට මේක ඇතුලේ තියෙන ට්‍රෙන්ඩ් ලයින් ලික්විඩිටි ඊට පස්සේ සහ තව ඒ රේන්ජ් එක ඇතුලේ තියෙන පොඩි ටයිම් ෆ්‍රේම්ස් වල ස්විං හයිස් ලෝස් ඒ වගේ දේවල් ගොඩක් කතා කරන්න තියෙන එකේ. ඊට පස්සේ week 2 එකේ variance of order blocks කියන්නේ order block වර්ගයක් තියෙනවා ගොඩක්. ඒ කියන්නේ order block කියවම නිකම්ම order block නෙමෙයි කියන්නේ. ඒකෙත් තියෙන breaker blocks, mitigation blocks ඒ වගේ ගොඩක් range එකක් තියෙනවා. ඒවා සහ මේ fair valuation කියන එකෙත් තියෙනවා fair value gap එකක් කිව්වහම fair value gap එකට අමතරව අර internal fair value gap කියලා දැන් එයා මේ 2023 වලදී අලුතෙන් කියලා දීපු concept වගේකුත් තියෙනවා. ඒවත් එක fair valuation කියන එක ටිකක් තව ගොඩක් කියන්නේ ගොඩක් කලින් ඒකට තිබ්බ මේ explanation එක ටිකක් වෙනස් වෙලා තියෙනවා. ඊට පස්සේ point of interest කියන එක හඳුනගන්නේ කොහොමද සහ ඊට පස්සේ optimal trade entry OTE එකකින් entry එකක් setup කරගන්නේ කොහොමද කියන එක කතා කරනවා. ඊට පස්සේ මේක ඊළඟ දවසේ PDRA matrix එක ඒ කියන්නේ equilibrium was discount premium කියලා කියන්නේ අපි swing එක balance වෙන විදිහ හඳුනගන්න equilibrium එක සහ ඒකට උඩින් premium සහ යටින් discount කියන විදිහට මේ SMC වලදී ඒ කියන්නේ කොටස් දෙකකට කතා කරනවා. ඒක ගැන කතා කරනවා. ඒක ඇතුලේ එතකොට අර මේකට කලින් කතා කරපු දේවල් ඒ knowledge එක use කරගෙන trade එකක් කොහොමද හරියට මේ entry point එකක් හඳුනගන්න ඒක use කරන්නේ කොහොමද කියලා. ඊට පස්සේ මේක ගොඩක් මං අහලා තියෙනවා මේ traders ලගේ trading journey එක වෙනස් කරපු දෙයක් කියලා මේ market maker model කියන එක. ඒතර මේක ගොඩක් advanced market maker model concept එක කතා කරනවා මේකෙදි. buy model සහ sell model එකක් හඳුනගන්නේ කොහොමද, ඒකත් එක්ක ගොඩක් ලොකු trade එකක් ඒ කියන්නේ high time frame use කරගෙන swing entry එකක් උනත් ගන්න පුළුවන්. ඒක 1 minute එකත් හැදෙනවා, 15 minute එකත් හැදෙන්න පුළුවන්, ඕවව daily වලත් හැදෙන්න පුළුවන්. මේක අඳුන ගන්න විදිය සහ ඒක කොහොමද අපි පාවිච්චි කරන්නේ කියන එක. මේක ඇතුලේ තව divergence, SMT divergence ගැන මේක කතා කරන එකම කතා කරන මේක දාලා නැතුණාට සහ ඒ time frame bias එක මේ හැම එකකම Q&A session සහ homework විදියට යනවා. daily momentum කියන්නේ කොහොමද daily bias එක කියන්නේ power of 3 එක ඊට පස්සේ market maker models ඊට පස්සේ ඒ දේවලුත් සහ අපි දැන් කලින් කතා කරපු මේකට දැන් උඩින් අපි explain කරගෙන ආපු හැමදේම use කරලා ඒ daily bias එක අඳුනගන්නේ කොහොමද. ඊට පස්සේ මේ change of character කියන එකයි break of structure කියන එකයි සමහර වෙලාවට මම දැකලා තියෙනවා. ඒ කියන්නේ change of character කියන්නේ ඇත්තටම break of structure එකක් වෙන්න කලින් ඒක ඇතුලේ සිද්ධ වෙන
පොඩි ටයිම් ෆ්‍රේම් එකක බ්‍රේක් ඔෆ් ස්ට්‍රක්චර් එකක් වෙන්න පුළුවන්. ඒක ඒ වුණාට සමහර කට්ටිය BOS එකට කලින් වෙන එක change of character එක විදිහට ඊට පස්සේ වෙන එක BOS එක විදිහට කියලා දෙනවා මම දැකලා තියෙනවා. ඒ වුණාට ඒකේ හරීම ක්‍රමය තමයි අරක කියන්නේ BOS එක නෙමෙයි ඒක ඇතුලේ කියන්නේ ස්ට්‍රක්චර් එක අපි බලන ටයිම් ෆ්‍රේම් එකේ ස්ට්‍රක්චර් එක ඇතුලේ සිද්ධ වෙන පොඩි බ්‍රේක් ඔෆ් ස්ට්‍රක්චර් එකට කලින් ඇතුලේ ඒක ඇතුලේ අපිට බලලා අඳුනගන්න පුළුවන් කැරක්ටර්ස් චේන්ජ් වෙන අවස්ථාවක් තමයි change of character කියන එක. දැන් එක්ස්ප්ලেইন කරන්න බෑ මෙතන අපි ඒක කතා කරනවා මේකේදී. සහ ඊට පස්සේ අපි ට්‍රේඩ් කරන්නේ ICT kill zones වල. ඒක ගොඩක්ම ලන්ඩන් සෙෂන් එක සහ නිව්යෝර්ක් සෙෂන් එක ඇතුලේ. ඒ කියන්නේ ලන්ඩන් සෙෂන් එකේ නම් නිව්යෝර්ක් ටයිම් එකෙන් පාන්දර 2ත් 5ත් අතර. ඒ කියන්නේ නිව්යෝර්ක් ටයිම් එකෙන් පාන්දර 2ත් 5ත් අතර අපේ වෙලාවෙන් නම් උදේ 11:00මාරත් හවස දවල් 2:00මාරත් වගේ. සහ නිව්යෝර්ක් ටයිම් එක අපේ වෙලාවෙන් නම් හවස 6 ඉඳලා රෑ 9 වෙනකන්. ඊට පස්සේ ආෆ්ටර් ලන්ච් සෙෂන් කියලා එකකුත් යනවා. ඒ රෑ 10:00මාරෙන් පස්සේ ඔන්න ඉන්ඩෙක්ස් වල ට්‍රේඩ් කරන අයටත් ඒ වෙලාව ගොඩක් ඉන්ඩෙක්ස් නෙමෙයි ඕන එකක පුළුවන් ඉන්ඩෙක්ස් ට්‍රේඩ් කරනකොට ඒ ටයිම් එකෙත් සාමාන්‍ය හොඳ ට්‍රේඩ් හොයාගන්න පුළුවන්. ඉතින් ගොඩක්ම ලන්ඩන් සහ නිව්යෝර්ක් කිල් zones දෙක තමයි කතා කරන්නේ. ඒක ඇතුලේ තමයි එන්ට්‍රීස් ගැන කතා කරන්නේ. ඒ කියන්නේ මේ එන්ට්‍රීස් ගන්න අවශ්‍ය නම් ඒ concept ඔක්කොම එකයි after lunch එකෙත් පුළුවන්. ඊට පස්සේ ඒකෙත් Q&A session සහ homework විදිහට ඊට පස්සේ මේකේ ස්ට්‍රැටජි එකක් විදිහට අපි දැන් කතා කරපු ඔක්කොම යූස් කරලා ට්‍රේඩ් කරන්න පුළුවන්. නමුත් ස්ට්‍රැටජි එකක් විදිහට මේ bread and butter SMC set මේ setup එක සහ silver bullet එක දැන් ගොඩක් ජනප්‍රියයි. ඒකත් කතා කරන්න පුළුවන්. ඒකේ ඇතුලේ ඇත්තටම තියෙන ටෙක්නිකල් දේවල් ගොඩක් තියෙනවා. ඒ දේවලුත් සහ ස්කැල්ප් ට්‍රේඩින් ගැන කතා කරනවා ඒ දවසේ. අනිත් එක අන්තිම හරියේදී අපි සයිකොලොජි ගැන ගොඩක්ම ඒ කියන්නේ කොච්චර නොලෙජ් එක තිබ්බත් මේ වරද්ද ගන්න තැන තමයි මෙතන. නොලෙජ් එක තියෙන්න පුළුවන් ගොඩාක්. ඒ වුණාට ඒක පාවිච්චි කරනකොට හරියට මයින්ඩ් එක හදාගන්නේ කොහොමද, ඉමෝෂනල් නොවී ඉන්නේ කොහොමද, මනි මැනේජ් කරගන්නේ කොහොමද, රිස්ක් එක කොහොමද මැනේජ් කරගන්නේ, ට්‍රේඩ් කොහොමද මැනේජ් කරගන්නේ, පාෂල්ස් ගන්න තැන් මොනවද, ඒ වගේ ඒ තැන් වලදී නොගෙන ඉන්න නැතුව ගන්න කොහොමද මයින්ඩ් එක හදාගන්නේ, ඒ වගේ ගොඩක් දේවල්. මේක මේන් කියන්නේ මම නම් කියන්නේ ට්‍රේඩ් එකේ කෙනෙක්ට මේන්ම දේ තමයි සයිකොලොජි. දෙවෙනියට තමයි තියෙන්නේ නොලෙජ් එක. ඒ කියන්නේ දෙකම සේම් වගේ යන වුණාට මේක ටිකක් උඩින් තියාගන්නම ඕනේ නොලෙජ් එක. ඕනම සබ්ජෙක්ට් එකක තමයි. ඒ කියන්නේ සයිකොලොජි එක තමයි ඕනම සබ්ජෙක්ට් එක. දැන් අපිත් කතා කරන අපේ සියලුම ක්ලාස් වල කොටස් තුනකට බෙදලා තියෙනවා. ඒ කියන්නේ මයින්ඩ්සෙට්, ඊළඟට ස්ට්‍රැටජිකල් සෙෂන්ස්, මයින්ඩ්සෙට්, ඊළඟට මයින්ඩ්සෙට් එක ගාවට ස්ට්‍රැටජිකල් ටික සෙෂන්ස්, ඊළඟට ටැක්ටිකල් සෙෂන්ස්. ඒතර මයින්ඩ්සෙට් එක තමයි 90%ක්ම බලපාන්නේ අපි සක්සස් වෙනවා. දැන් මේක සිලබස් එක මම අධ්‍යයනය කරාම මට දැනෙන දේ තමයි දැන් ඔයාලා දැනට අපේ ක්‍රිප්ටෝකරන්සි ක්ලාසස් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවනම් මම කියන්නේ මේකත් එක්ක සම්බන්ධ වෙන මේකෙන් ඔයාලට තව අලුත් ගොඩක් දේවල් මේ ට්‍රේඩින් සම්බන්ධ ඉගෙන ගන්න පුළුවන් මේ forex market එක. අපි මේකේ කොමොඩිටි ගැනත් කතා කරනවාද? ඔව් පුළුවන්. ඒ පැත්තක් තියෙනවනේ. ඒතර ඒ දෙපැත්තක්ම ඕගොල්ලන්ට කවර් වෙනවා. එතකොට ඊට අමතරව අපි මේකේ කෝස් ෆී එක රුපියල් 30000ක් විදිහට තමයි දාලා තියෙන්නේ. හැබැයි ඔයාලා ඉමීඩියට්ලි මේ වීඩියෝ එකත් එක්ක ඉමීඩියට්ලි ඔයාලා සම්බන්ධ වුණොත් early join වෙන කට්ටියට ඩිස්කවුන්ට් එකක් තියෙනවා 15000 වල. තාම අඩු මුදලක් රුපියල් 15000ක් වගේ. ඉතින් ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම අපේ අනිත් ක්ලාස් වල වගේ තමයි අපි මේ ක්ලාස් වල ඉන්න කට්ටිය WhatsApp group එකට ඇඩ් කරගන්නවා ක්ලාස් ඉවරලා. ඉතින් ඔයාලට ප්‍රශ්න ගැටලු තියෙන ඒවත් ඒකෙත් ඔන්නම් ආන්න පුළුවන්. ඒකේ මමත් ඉන්නවා. ඔයාලට වෙන මොනවා හරි ප්‍රශ්න තියෙනවා ඔයාගේ කැපිටල් එක වැඩි කරගන්න විදිහ. ඉතින් ඒම අහන්නත් පුළුවන්. ඊට අමතරව මේ forex කියන්නේ ලෝකේ සෑහෙන බිලියනර්ස් නිර්මාණය වෙච්ච ෆීල්ඩ් එකක්. ක්‍රිප්ටෝ වගේම තමයි. ක්‍රිප්ටෝ ස්ටොක් මාකට් එකෙන් තමයි forex trade කරලා සෑහෙන බිලියනර්ස් වෙච්ච ලෝකේ පිරිසක් ඉතින් ඉගෙන ගන්න ඕන ෆීල්ඩ් එකක්. බිලියනර් කෙනෙක් වෙනවා නම් කවුරු හරි පුද්ගලෙක්. ඉතින් මේ පැත්තත්
ඔයාගේ හදා ගන්න ඕන ලොකු ගැදවත් වීමක් වෙයි. ඉතින් රුපියල් 15000යි ක්ලාස් ෆී එක කැමති කට්ටිය සම්බන්ධ වෙන්න පුළුවන්. සම්බන්ධ වෙන කට්ටිය අපේ සුපුරුදු නම්බර එක 077 445 6085 සුපුරුදු නම්බරයට WhatsApp එකේ දාන්න මැසේජ් එකක්. එතකොට අපි ඔයාලට කොහොමද මේක සම්බන්ධ වෙන්න ඔයාගේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකත් බලලා අපි රෙකමන්ඩ් කරනවා ඔයාලට සම්බන්ධ වෙනවද නැද්ද කියන එක. එතකොට කවින්ද අපිට තව මොනවද මේකේ අපිට කතා කරන්න මොනවා හරි තියනවද? එහෙම නැත්නම් අපි සීසන් එක වයිඩ් අප් කරමුද? නැත්නම් තව මොනවා හරි ඔයාලට මේ ගැන කතා කරන්න කියන්න දැනුවත් කරන්න මොනවා හරි දේවල් තියනවද? ඔය අපි දැන් මේකෙදී මේක තමයි ස්ට්‍රක්චර් එක මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ. ඒ කියන්නේ SMC වල ගත්තොත් තව ඉතින් ගොඩක් තියෙනවා මීට අමතරව මේ ඉගෙන ගන්න ඕන දේවල්. ඉතින් මේ ටික බේසිකලි මුලින්ම මේ හොඳට ඉගෙන ගත්තොත් ඒ ටිකත් ප්‍රමාණවත්. ඉතින් මේ ඒක නිසා එතනින් පස්සේ තව කැමති ඉගෙන ගන්න කැමතිද තවත් එහාට තව දේවල් තියෙනවා. ඉතින් මේක ඇතුලේ 80% විතරම තියෙනවා. ඉතින් මම ඉතින් කවින්දත් එක්කත් කතා කරලා බැලුවා. එයාත් මේ සබ්ජෙක්ට් එක ඇතුලේ ගොඩක් මුදලක් හම්බ කරලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක ඔයාලට පුළුවන් මේ ඒ කියන්නේ ඔයාලටත් මේ සබ්ජෙක්ට් එක හරියට ඉගෙන ගත්තොත් ඔයාලටත් සාමාන්‍යයෙන් කැපිටල් එකක් හදාගන්න ලොකු උපකාරයක් වෙන විෂයක්. ඉතින් ඔයාලත් ඩෙවලොප්මන්ට් ඒ කියන්නේ පර්සනල් ඩෙවලොප්මන්ට් ඔයාගේ ඊළඟ ලෙවල් එක කොහොමද හදාගන්නේ? නිතරම ඊළඟ ලෙවල් එක හැදෙන්නේ এডুকেෂන් එකෙන්. කියන්නේ අධ්‍යාපනයෙන් තමයි ඔයාගේ ඊළඟ ලෙවල් එක හැදෙන්නේ. ඉතින් ඒක ඊළඟ ලෙවල් එකට යන්න ලොකු උපකාරයක් මම හිතන්නේ මේ ක්ලාස් එකනොත් වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. ඉතින් අර ඔයාලට අර early join වෙන කට්ටියට තමයි ඩිස්කවුන්ට් එක හම්බෙන්නේ. ඒක නිසා ඒ ගැනත් ඔළුවේ තියාගන්න. තව මොනවා හරි තියනවද මේ කවින්ද? නෑ නේද අපිට හරි. ඒ ටික තමයි කතා කරන්නේ. හරි. අපි එහෙමනම් මේ සෙෂන් එක වයින්ඩ් අප් කරමු අදට. ඉතින් අපි ආයෙත් මේ වගේ එකක් අපි ඉස්සරහට එනවා. ඒතර සමහරට අපි ඒක බැජස් එකක් විතර ඉවර කරලා තියෙයි. ඉතින් කැමති කට්ටිය ඉන්නවා නම් forex ගැන උනන්දුවක් තියෙන join වෙන්න කැමති කට්ටිය ඉන්නවා නම් අනිවාර්යෙන් WhatsApp message එකක් දාන්න. එතකොට ඕගලන්ට ක්ලාස් එකත් එක්ක සම්බන්ධ වෙලා එහෙම ඉස්සරහට කරගෙන යන්න පුළුවන්. එහෙනම් හැමෝටම සුබ දවසක්. channel එකත් subscribe වෙන්න. ජය වේවා හැමෝටම.